wanna sleep in. Procreation එක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. මම අද හිතුවේ ඔයගොල්ලෝ මගෙන් නිරන්තරයෙන්ම අහන ප්‍රශ්නයක් තමයි ස්වයං රැකියාවක් විදිහට කරගෙන යන්න හොඳ දේවල් මොනවාද? අපිට කරන්න පුළුවන් දේවල් මොනවාද කියලා. ඉතින් මීට කලිනුත් මම ස්වයං රැකියාවල් වලට කරගෙන යන්න පුළුවන් හොඳ නිර්මාණ මොනවාද කියලා වීඩියෝ එකක් එකතු කළා. ඉතින් අදත් හිතුවේ ඒ වීඩියෝ මාලාවෙම තව එක වීඩියෝ එකක් මේ විදිහට අරගෙන එන්න. ඉතින් පොඩි වියදමක් තමයි මේ වගේ දෙයක් කරන්න වැය වෙන්නේ. ඉතින් මේ වගේ කුඩා වියදමකින් ගන්න පුළුවන් බඩු අරගෙන මේ විදිහට පබුළු තංගුස් අරගෙන ස්ට්‍රෝබෙරි ගෙඩියක් හැඩයට එහෙම නැත්නම් මිදි පොකුරක් විදිහට කොහොමද මේ කීටැග් එක නිර්මාණය කරගන්නේ කියලා තමයි අද මම කියලා දෙන්න හිතුවේ. ඉතාමත් සරලයි. මොකද අපිට මේ කීටැග් එකක් හදන්න යන්නේ විනාඩි 5ක් වගේ කාලයක්. ඉතින් ගෙදර ඉඳන් අනිත් දේවලුත් කරන ගමන් ගෘහණියකට හරිම පහසුවෙන් කරගෙන යන්න පුළුවන් දෙයක් තමයි මේ වගේ කුඩා නිර්මාණ. ඉතින් අපි බලමු කොහොමද මේ කීටැග් එක කරගන්නේ කියලා. ඔයගොල්ලන්ට පෙන්වන්න හදන්නේ දැන් හදන කීටැග් එකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ස්ට්‍රෝබෙරි ගෙඩිය එහෙමත් නැත්නම් මිදි පොකුර විදිහට තමයි මේ කීටැග් එක හඳුන්වන්න පුළුවන්. අපි දම් පාටින් හැදුවොත් මිදි පොකුර විදිහටත් රතු පාටින් හැදුවොත් ස්ට්‍රෝබෙරි ගෙඩිය විදිහටත් ගන්න පුළුවන්. මේ සඳහා එක කීටැග් එකකට කොළ පාට පබුළු මේ තියෙන නම්බර 8 පබුළු 4ක් තමයි කොළ පාටින් අවශ්‍ය වෙන්නේ. එක කීටැග් එකකට ඔයගොල්ලෝ මිදි පොකුරක් විදිහට හදනවා නම් ඔයගොල්ලන්ට නම්බර 8 දම් පාට පාවිච්චි කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයගොල්ලෝ ස්ට්‍රෝබෙරි ගෙඩියක් විදිහට හදන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාලට නම්බර 8 රතු පාට මෙරුන් පාට වගේ වර්ණ පාවිච්චි කරන්න පුළුවන්. හරි, අපි ඉතින් බලමු කොහොමද මේක හදන්නේ කියලා. ඒකම මට ඔයගලන්ට කියන්න ඕනේ මේකෙදි අපිට ස්ට්‍රෝබෙරි ගෙඩියේ නටුව සඳහා මම මෙතෙන්දි පේන ඇති ඔයගලන්ට පුංචි ග්ලාස් බීඩ්. ග්ලාස් බීඩ් ඇත්තටම අවශ්‍ය වෙන නටුවට ග්ලාස් බීඩ් 5ක් 6ක් වගේ ප්‍රමාණයක් තිබ්බනම් හොඳටම ඇති. ඒ වගේම කීටැග් කෑල්ලක්. මේ ටික ඔයගොල්ලෝ ළඟට ගත්තට පස්සේ තංගුස් වර්ගයේ මම මෙතෙන්දි පාවිච්චි කරනවා 0.55 55 කියලා ගොඩක් අය කියන්නේ මේ 0.55ට තමයි. ඉතින් ඒ යාරයක් වගේ තංගුස් කොටස් ප්‍රමාණයක් මේ සඳහා හොඳටම ප්‍රමාණවත්. ඒ වගේම මතක තියාගන්න ඔයගොල්ලෝ මේ කීටැග් එක හදද්දී තුඩ හීනි කතුරකුත් ළඟ තියාගන්න. එතකොට ඔයගලන්ට වැඩේ කරගෙන යන්න හරිම පහසුයි. ඉතින් මේ විදිහට තංගුස් කොටස ලබා ගත්තට පස්සේ කොහොමද මේ කීටැග් එක හදන්නේ කියලා අපි දැන් බලමු. මුලින්ම අපි කරන්නේ තංගුස් පොටට දම් පාටින් හදන්නේ දම් පාටත් රතු පාටින් හදන්න රතු පාට විදිහටත් යොදා ගන්න පුළුවන්. දැන් මම මිදි පොකුරක් විදිහට පේන නිසා දම් පාට තමයි මෙතෙන්දී යොදාගන්නේ. මෙතෙන්දී මම මුලින්ම තංගුස් පොට්ට පබුළු 4ක් මේ විදිහට යොදා ගත්තා. ඕගොල්ලන්ට පුළුවන් මේක සාමාන්‍ය ක්‍රමයට ක්‍රොස් කරගන්න. ඒ කියන්නේ එක පොටක් මේ පස්සට නම් අනෙක් පොට අනෙක් පස්සට. මේ විදිහට කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මම සුපුරුදු ගැට ක්‍රමයක් පෙන්නන්නම්. ගැට ක්‍රමයෙන් උනත් මේක හදන්න පුළුවන්. වඩාත්ම සුදුසුයි ගැට ක්‍රමයෙන් කරගෙන යනවා නම් හොඳ ශක්තිමත් කීටැග් එකක් අපිට නිර්මාණය කරගන්න පුළුවන්. මේ විදිහට පබුළු 4 යොදාගත්තට පස්සේ අපි උඩට මේ විදිහට පබුලක් හිර කරගන්න ඕනේ. ඒක කරන්නේ මෙන්න මේ විදිහට එක් පස්සකට මේ පබුල යොදාගෙන දැන් ඔයගලන්ට පේනවා ඉතින් මෙන්න මේ විදිහට එක් පස්සකට යොදාගෙන මේ පබුල උඩින් තිබ්බහම ආයි තිබ්බ තැනටම තංගුස් පොට ගන්න අවශ්‍ය වෙනවා. මෙන්න මේ විදිහට මේ පබුළු දෙකෙන් නැවත තංගුස් පොට තිබුණු තැනටම මම යොදා ගන්නවා. මෙන්න මේ විදිහට. දැන් ඔයගලන්ට පේනවා ඇති උඩට එක් පබුලක් මේ විදිහට සිර කරගත්තා. දැන් තියෙන්නේ මෙන්න මේ විදිහට. මේ උඩ තියෙන මේ පබුළු 4ට එකත් එක්ක රවුම් 4ක් යන්න තියෙන්නේ. දැන් මෙතෙන්දී එක පබුලක් තියෙන නිසා තංගුස් පොටට පබුළු 5ක් වෙන්න 4ක් යොදා ගන්න අවශ්‍ය වෙනවා. මෙන්න මේ විදිහට 1යි 2යි 3යි 4යි. මෙන්න මේ විදිහට පබුළු 4ක් යොදාගෙන මේ විදිහට ගැට ක්‍රමය මගින් මම සම්බන්ධ කර ගන්නවා. ඔයගොල්ලෝ කලින් වීඩියෝ බලලා ඇති මේ ගැට ක්‍රමය ක්‍රොස් ක්‍රමය ඔයගොල්ලෝ දැන් හොඳට දන්නවා. මෙන්න මේ විදිහට ගැට ක්‍රමයෙන් මම සම්බන්ධ කරගත්තා. දැන් නැවතත් ළඟම තියෙන තංගුස් පොට ඉදිරියේ තියෙන පබුලේ මේ විදිහට යොදාගෙන දැන් තංගුස් පොටේ පබුළු 2ක් තියෙනවා. නැවතත් 5ක් වෙන්න මම පබුළු 3ක් යොදා ගන්නවා. මෙන්න මේ විදිහට.
දැන් ඔයගලන්ට පේනවා ඇති මේ පියවරම තමයි මම ඉදිරියට කරන්නේ. පබළු 4 වටාම එකත් එක්ක පහරවුම් මේ විදිහට නිර්මාණය කරනවා. මෙන්න මේ විදිහට නිර්මාණය කරගත්තට පස්සේ ඔයගලන්ට පේනවා ඇති දැන් මම එකත් එක්ක පහ රවුම් 3ක් නිර්මාණය කරලා තියෙන්නේ. අවසන් රවුම නිර්මාණය කරද්දී ඉදිරියේ තියෙන පබුලෙන් සහ මුලින් කරපු එක අල්ලා පහ රවුම් උත් අරගන්න ඕනේ මේ විදිහට මුලාග සම්බන්ධ කරන්න. දැන් තංගුස් පොටේ පබුලු 3ක් තියෙනවා. 5ක් වෙන්න නැවත පබුලු 2ක් යොදා ගන්නවා. මෙන්න මේ විදිහට. මේ විදිහට යොදාගත්තට පස්සේ අපේ මිදික පොකුරේ යට කොටස අපි නිර්මාණය කරගෙන අවසන්. දැන් උඩ කොටස නිර්මාණය කරද්දී අපිට පුළුවන් පබළු 2ක් එක්ක පබළු 4 වට රවුම නිර්මාණය කරන්න. මෙන්න මේ විදිහට පබළු 2ත් එක්ක පබළු 4ක් වෙන්න නැවත අපි දාගන්නේ කොළ පැහැති පබළු 2ක්. මෙන්න මේ විදිහට. ඊට පස්සේ බලන්න මේ විදිහට හැමතිස්සෙම පබළු 2ත් එක්ක 4. ඒ නිසා නැවත මම තංගුස් පොට පබළු 2කින් මේ විදිහට යවුවා. දැන් තංගුස් පොටේ පබළු 3ක් තියෙනවා. 1යි 2යි 3යි 4ක් වෙන්න නැවත යොදාගන්නේ එක් පබළුවක් පමණයි. මම කිව්වා කොළ පාට පබළු 4ක් පමණයි අවශ්‍ය වෙන්නේ කියලා. දැන් බලන්න මේ විදිහට පබළු 3ක් කොළ පාට යෙදලා තියෙනවා. අපි අවසානයේදී මෙන්න මේ විදිහට නැවත පබළු 2කින් තංගුස් පොටේ යොදාගෙන නැවත එක් කොළ පැහැති පබළුවක් මේ විදිහට ගැට ක්‍රමයෙන් සම්බන්ධ කර ගන්නවා. ඔයගලන්ට පහසුවෙන් තේරෙනවා ඇති මෙන්න මේ විදිහට. ඉතාමත් අඩු කාල වේලාවකින් මේ keytag එක හදා ගන්න පුළුවන්. තව විශේෂ දෙයක් මතක් කරන්න ඕනේ. මෙතෙන්දී මේ විදිහට අවසන් රවුම ඉබේම තමයි සම්බන්ධ වෙන්නේ. නමුත් අපි තංගුස් පොට මේ වටා යොදාගෙන මේ කොටසත් නැවත සිර කර ගැනීමක් කරන්න ඕනේ. එතකොට තමයි keytag එකට මනා නිමාවක් ලැබෙන්නේ. මෙන්න මේ විදිහට මම මේ කොටසත් සම්බන්ධ කරගත්තා. මේ විදිහට keytag එක හදාගත්තට පස්සේ නටුව සඳහා අපිට glass bead 5ක් 6ක් වගේ ප්‍රමාණයක් යොදා ගන්න පුළුවන්. ඒක ගොඩක් දිගට යොදාගත්තත් කැතයි. අපිට glass bead 5-6ක ප්‍රමාණයක් මෙතෙන්දී යොදා ගන්න පුළුවන්. මතක තියාගන්න glass bead එක තරමක් සිදුර ලොකුවට තියෙන glass bead එකක් යොදා ගන්න. මේ විදිහට glass bead 5ක් මම මෙතෙන් දාගෙන තියෙනවා. ඊට පස්සේ මේ විදිහට keytag කොටස තංගුස් එකට යොදාගෙන නැවත මේ glass bead එක හරහා ආපස්සට ගන්න අවශ්‍ය වෙනවා මේ විදිහට. මේ විදිහට glass bead එක හරහා ආපස්සට ගත්තට පස්සේ අපිට පුළුවන් මේ keytag එක ගැට යොදාගෙන අවසන් කරන්න. දැන් ඔයගලන්ට පේනවා ඇති මේ පස්සට ඉඳන් ආපු තංගුස් පොට තමයි මේ කොටස සම්බන්ධ වෙලා තියෙන්නේ. හරි මැදට හිටින විදිහට ඉදිරියේ තියෙන පබුලෙන් අපිට පුළුවන් මේ විදිහට තංගුස් පොට යොදා ගන්න. දැන් අපිට පුළුවන් මේ කොටස් දෙක එක ළඟට ගෙනල්ලා ගැට යොදාගෙන අවසන් කරන්න. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මේ වගේ දෙයක් හරි ඉක්මනින්ම හදා ගන්න පුළුවන් කියලා. ඉතින් මේ විදිහට පාට වෙනස් කරමින් මේ ස්ට්‍රෝබෙරි keytag එකක් විදිහට හරි මිදි පොකුණක් විදිහට හරි මේ keytag එක ඔයගලන්ට හදා ගන්න පුළුවන්. දැන් මෙන්න මේ විදිහට ගැට දාලා ඉවර කරාට පස්සේ මේ ගැට කොටස අපිට පුළුවන් පබුලක් ඇතුළට මේ විදිහට ඇදලා හංගලා අවසන් කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේ තංගුස් කොටස කපලා ඉවත් කරන්න. ඔයගලන්ට පේන්නේ මිදි පොකුරක් විදිහට හදාගත්ත keytag එකක් තමයි මේ පේන්නේ. ඔයාලට අවශ්‍ය නම් මේක රතු පාටින් උනත් කරගන්න පුළුවන්. රූ ක්‍රියේෂන් එක එකතු වෙලා හිටිය ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. ඉතින් ඔයගලන්ට පුළුවන් ඔයගලන්ට අවශ්‍ය වෙන්නේ මොන වගේ නිර්මාණද කියලාත් කමෙන්ට් කරලා දැනුම් දෙන්න. එහෙනම් තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ඉදිරියේදී හමු වෙමු.